ඉතින් කොහොමද යාළුවනේ සුබ දවසක් කියලා පිළිගන්නවා හැමෝම. ඉතින් DC වෝල්ට්මීටර් and ඇමීටර් මේ විදිහට මම ඔයාලට අද ගෙනලා තියෙනවා. මේක කොහොමද සම්පූර්ණ පවර් සප්ලයි එකට සම්බන්ධ කරන්නේ A to Z සියලුම විස්තර මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා ඔයාලට. ඉතින් යාළුවනේ රැඳිලා එන්න වීඩියෝ එක අවසානෙත් එක්ම ඔයාලට ගොඩක් දේවල් මේකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේක අන්බොක්ස් කරා මෙන්න මේ විදිහට තමයි පාර්ට්ස් ටික දීලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මීටර් එක. මේ මීටර් එකේ පුළුවන් යාළුවනේ වෝල්ටීයතාවය මනින්නත් පුළුවන්, ඇම්පියර් ප්‍රමාණය මනින්නත් පුළුවන්. ඒකයි මේකේ විශේෂත්වය වෙන්නේ. හැබැයි DC කරන්ට් එක මේකේ AC කරන්ට් එක මැනගැනීමේ හැකියාවක් නැහැ මේ මීටරේ. AC කරන්ට් එක මැනගන්න වෙනම මේ වගේ මීටරයක් තියෙනවා. එතකොට යාළුවනේ මේකේ දීලා තියෙනවා මේ වගේ පවර් කෝඩ් දෙකක්. යාළුවනේ අපි දැන් බලමු මේ මීටරේ තියෙන පෝට් දෙක තියෙනවනේ. අනේ පෝට් දෙකට දීලා තියෙන ජැක් දෙක සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. එතකොට මේ වගේ පෝට් දෙකක් තමයි මේකේ තියෙන්නේ. බලන්න පින් 3ක් තියෙන එකක් තියෙන පින් 2ක් තියෙන එකක්. එතකොට මේ වයර් 3ක් තියෙන ජැක් එක තියෙනවනේ. අන්න ඒ ජැක් එක තමයි මේ 3 පින් පෝට් එකට සම්බන්ධ කරන්නේ. වයර් දෙකක් තියෙන ජැක් එක තමයි 2 පින් පෝට් එකට සම්බන්ධ කරන්නේ මෙන්න මේ විදිහට. මේ ජැක් දෙකේ වෙනස බලන්න යාළුවනේ. මේකේ තියෙනවා පොඩි වයර් 3ක්. අනිත් එකේ තියෙනවා ලොකු වයර් 2ක්. එතකොට මේ පොඩි වයර් 3ක් තියෙන එකේ තියෙනවා රතු, කළු, කහ කියලා වයර් 3ක්. මේකේ රතුයි කළුයි වයර් එක තමයි අපි මේ මීටර් එකට පවර් එක දෙන්න ගන්න. අපි මේකට 5 වෝල්ට් පවර් එකක් තමයි දෙන්නේ. ඊට අමතරව මේකේ ධන වයර් එක තමයි මේ රතු පාට, ඍණ වයර් එක තමයි කළු පාට වෙන්නේ. එතකොට මේකේ තියෙනවා යාළුවනේ කහ පාට වයර් එක. මේ කහ පාට වයර් එක අපි පවර් සප්ලයි එකේ ධන එකත් එක්ක සම්බන්ධ කරනවා. මේක ඔයාලා තේරෙන්නේ නැත්නම් බය වෙන්න එපා. මම ඉස්සරහට වැඩිදුර මේකේ විස්තර කියලා දෙනවා. එතකොට මේකෙන් තමයි වෝල්ට් මීටරේ වෝල්ටීයතාවය මයින්නේ කහ වයර් එකේ. ඊට අමතරව ඔයාලට පේනවා මේ රතුයි කළුයි ලොකු වයර් දෙකක් තියෙනවා. අන්නේ වයර් දෙකෙන් තමයි අපි ඇම්පියර් ප්‍රමාණය මයින්න තමයි ඒ වයර් දෙක යොදාගන්නේ. ඔයා මතක තියාගන්න මේක රතුයි කළුයි කියලා තිබ්බට මේක ධන ඍණ ભેදයක් නැහැ හැම මේකේ. මේකේ ඍණ වයර් එකට තමයි සම්බන්ධ කරන්නේ පවර් සප්ලයි එකේ. ඉතින් ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ මීටරේට 5 වෝල්ට් පවර් එකක් දෙන එක. එතකොට ඒක දෙන්න මම මේ විදිහට ගන්නවා ෆෝන් charger එකක්. ඒ ෆෝන් charger එකත් මෙන්න මේ විදිහට හදාගෙන තියෙන. ඒ හදන විදිය මම වීඩියෝ එකේ අන්තිමට දාලා තියෙනවා. ඒකත් බලන්න. එතකොට ඔයාට මේකෙන් ලේසියෙන්ම මේ මීටරේට පවර් සප්ලයි දෙන්න පුළුවන්. යාළුවනේ ඔයාලට පේනවා ඇති දැන් බලන්න වෝල්ට් මීටරේ ඔන් වෙලා තියෙන්නේ. ඔන් වුණාම මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. යට මේක තියෙනවා නිල් පාට එක ඇම්පියරය පෙන්නනවා. උඩම රතු පාට එකෙන් වෝල්ටීයතාවය පෙන්නනවා. එතකොට මේ කහ වයර් එකනේ අපි වෝල්ටීයතාවය මයින්න ගන්නෙ. ඉතින් මම මේ විදිහට ඇඳලා පෙන්නන්නම් මේක කොහොමද කනෙක්ෂන් දෙන්නේ කියලා තවත් පැහැදිලි වෙන්න ඔයාලට. බලන්න යාළුවනේ මම වෝල්ට් මීටරේ මේ විදිහට ඔයාලට ඇඳලා පෙන්නන්නම්. මේකේ මම දැන් අඳින්නේ මේ අර රතුයි කළුයි ලොකු වයර් දෙක. මේ ලොකු වයර් දෙකට බලන්න අපි කනෙක්ෂන් දෙන්නේ කියලා හොඳට. දැන් මේ විදිහට පවර් සප්ලයි එකෙන් එනවනේ ධන ඍණ කියලා වයර් දෙක. ඒකේ ඍණ වයර් එක තමයි අපි මේ විදිහට අර ලොකු වයර් දෙකට දෙන්නේ. මං කියවනේ ලොකු වයර් දෙකේ ධන ඍණ ભેදයක් නැහැ කියලා. එතකොට ඔයාලට රතු එක මේ විදිහට ඍණ වයර් එකට ඉස්සලා දෙන්නත් පුළුවන්, කළු එක දෙන්නත් පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. මේ විදිහට ඔයා ඍණ වයර් එක ඉන් කරනවා වෝල්ට් මීටරයට මේ විදිහට ඉන් කරනවා. එතකොට අනිත් රතු වයර් එකෙන් අවුට් කරගන්න පුළුවන්. ඒක තමයි කෙලින්ම ඍණ අවුට් එක විදිහට අපි භාවිතා කරන්නේ. බලන්න පවර් සප්ලයි එකකින් එන ධන වයර් එක ඒ විදිහටම අවුට් කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ මං දැන් අඳින්නේ මේ මීටරේට සප්ලයි දෙන වයර් ටික. ඒක ඔයා දැනටමත් දන්නවා රතු වයර් එක ධන වයර් එක, ඍණ වයර් එක තමයි කළු වයර් එක කියන්නේ. මේකට දෙන්න ඕනේ 5 වෝල්ට්. ඒකත් එක්කම තියෙනවා මේකේ කහ වයර් එක. එතකොට අපි මේ කහ වයර් එක කෙලින්ම සම්බන්ධ කරන්න ඕනේ පවර් සප්ලයි එකේ ධන වයර් එකත් එක්ක. එතකොට ඒ අතර වෙනසින් තමයි වෝල්ටීයතාවය මයින්නේ.
එතකොට දැන් අපි ලොකු වයර් දෙක සම්බන්ධ කරන්නේ. ඒ ලොකු වයර් දෙකෙන් තමයි ඇම්පියර් ප්‍රමාණයම ඉන්නේ. බලන්න යාළුවනේ පවර් සප්ලයි එකකින් මේ විදිහට ධන ඍණ එනවා. ඒ ධන අවුට් එක කෙලින්ම අවුට් වෙනවා මෙතනින්. ඊට පස්සේ ඍණ වයර් එක මේ විදිහට වෝල්ට් මීටරයට ඉන් වෙලා එතනින්ම අවුට් වෙනවා ලොකු රතු හරි කළු හරි වයර් එකකින්. ඒක ඍණ අවුට් එක විදිහට. මම මේ විදිහට 8 වෝල්ට් ට්‍රාන්ස්ෆෝමර් එකක් හදාගත්තා මේක චෙක් කරගන්න. ඉතින් මේ විදිහට මම ක්‍රොකොඩයිල් ක්ලිප් දෙකක් පාස්සලා තියෙනවා. මේකේ කළු පාට එක තමයි ඍණ වයර් එක විදිහට මම ගන්නෙ. එතකොට බලන්න දැන් මේ ඍණ වයර් එක අර ලොකු රතුයි කළුයි වයර් දෙකෙන් එකට දෙනවා. ඒකේ ධන ඍණ ભેදයක් නැහැ රතුයි කළුයි තිබ්බට. මේ විදිහට මම දෙනවා. එතකොට දැන් මම කළු එකටනේ දීලා තියෙන්නේ යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ රතු එක තමයි ඍණ වයර් එක විදිහට කෙලින්ම අවුට් වෙන්නේ. මෙන්න මේ රතු එක. යාළුවනේ ඔයා දන්නවා දැනටමත් මේ කහ වයර් එක මොකක්ද කියලා. ඒ කියන්නේ පවර් සප්ලයි එකකින් එන ධන තියෙනවනේ. ඒ ධනත් එක්කනේ අපි මේ කහ වයර් එක සම්බන්ධ කරන්නේ. එතකොට යාළුවනේ මේ ඍණයි ධනයි අතර තියෙන වෙනස තමයි මේ විදිහට කහ වයර් එකෙන් වෝල්ටීයතාවයක් විදිහට අපිට පෙන්වන්නේ. ඉතින් බලන්න මම මේ විදිහට සම්බන්ධ කරනදී දැන් වෝල්ට් 8 මම ට්‍රාන්ස්ෆෝමර් එක තමයි මේ විදිහට සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් ඒකේ අවුට්පුට් වෙන වෝල්ටීයතාවය 7.4ක් කියලා මේ සාමාන්‍යයෙන් පෙන්නනවා මේකේ. අපි ඉතින් යාළුවනේ මේකට අවුට් එකට මේ විදිහට මෝටරය සම්බන්ධ කරලා බලමු මොකද වෙන්නේ කියලා. මෝටරේ එක වයර් එකක් මම මේ විදිහට ධන සප්ලයි එකත් එක්ක සම්බන්ධ කරනවා. අනිත් එක මේ වෝල්ට් මීටරෙන් එන ඍණ වයර් එකත් එක්ක සම්බන්ධ කරනවා අනිත් පැත්ත. යාළුවනේ මම දැන් කියලා දෙන්නේ මීටරයට 5 වෝල්ට් සප්ලයි එක දෙන්න මෙන්න මේ ෆෝන් චාර්ජරේ හදාගත්තේ කොහොමද කියලා. ඉතින් ඉවර වෙනකල් බලන්න ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙයි මේකේ. යාළුවනේ අපිට කිසිම වැඩක් නැහැ මේක දාලා තියෙන්නේ ෆෝන් චාර්ජර් එකේ බර වැඩි කරන්න. ඒ කියන්නේ ඔරිජිනල් චාර්ජර් එකක් විදිහට පෙන්වන්න තමයි මෙන්න මේ යකඩ කෑල්ල දාලා තියෙන්නේ. මේකේ නියුට්‍රල් ලයින් එකටයි ලෝඩ් ලයින් එකටයි මම මේ විදිහට වයර් දෙකක් පාස් ගත්තා. ඉතින් යාළුවනේ අපි කොහොමද මේක ඍණ අවුට් එක හොයාගන්නේ? මෙන්න මේ USB එකේ කේසින් එකට අනිවාර්යයෙන්ම ඍණ අවුට් එකක් එන්න ඕනේ. එතකොට බලන්න මම මේ විදිහට LED බල්බ් එකක් ගත්තා සරලව හොයාගන්න පහසු වෙන්න මල්ටිමීටර් එකක් නැති කෙනෙකුට. ඉතින් මම මේ විදිහේ කේසින් එකේ අවුට් එකට මේ විදිහට ඍණ තියලා ධන LED එකේ ධන මේ විදිහට තිය යනවා. එතකොට ඔයා බලන්න මේකේ දැන් LED එක පත් වෙනවනේ. අන්න එක තමයි 5 වෝල්ට් අවුට් එක වෙන්නේ. මම මේ ක්‍රමයේ කියලා දෙන්නේ මල්ටිමීටරයක් ගෙදර නැති කෙනෙකුට. මල්ටිමීටරයක් තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. මල්ටිමීටරයෙන් මේ විදිහට වැඩේ කරගන්න පුළුවන්.
යාළුවනේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න කමෙන්ට් කරන්න. අද බලන කෙනෙක් නම් පල්ලා තියෙන subscribe button එකත් ඔබන්න.